දැන් මං ඔබෙන් අහනවා, මේ ඇඟ ඇතුලෙන් එළියට පිට වෙන සුවඳ එකම එක දෙයක් කියන්න පුළුවන්. එකම එක දෙයක්. අප්පිරිය හිතෙන්නේ නැති ඔයාගෙම තේ කෝප්පෙට ඔයාගෙම කෙස් රොදක් වැටුණා. ඔයාගෙම තේ කෝප්පෙට ඔයාගෙම මේ ලොම් ගහක් වැටුණා. ඔයාගේ තේ කෝප්පෙට ඔයාගෙම නියපොතු කෑල්ලක් වැටුණා. ඔයාගෙම තේ කෝප්පෙට ඔයාගෙම හම කෑල්ලක් වැටුණා. ඔයාගේ තේ කෝප්පෙට ඔයාගෙම මේ හෙම්බිරිසාව හැදිච්ච කාලෙක හොටු ටිකක් වැටුණා. ඔයාගෙම වැටෙන්නේ වෙන කෙනෙක්ගේ ගැන කතාව පැත්තක තියන්න. තමන්ගෙම දේ තමන්ට අප්පිරියා වෙනවනේ. අනුන්ගේ දේවල් ගැන කවර කතා.